Adi මොකක්ද ආවේ? Pro Max එක ආවා. 33. Yes. Yeah. When badu ආවා. When අපි ආයි අද අම්මිනේ. When badu ආවා. අපි unboxing එක කරලා පෙන්නන්න. දැන් මේ තුලින් යනවා ලිෆ්ට් එකේ ඉඳලා. අන්න බඩු ආවා. මං කිව්වේ මතකනේ එදා මම කිව්වා ඔයාලට නොවැම්බර් 7-8 මගේ iPhone 15 Pro Max එක එන්න ෂෙඩියුල් කරලා තියෙනවා. හැබැයි හාස්කමක්වත් වෙලා ඊට කලින් එන්නත් බැරි නෑ කියලා. ඉතින් දැන් මම ඕඩර් කළා සති 2-3ක් බලන් හිටියා. දැන් අද ඔක්තෝබර් 11th හරියටම මට අද හම්බුණා මගේ iPhone 15 Pro Max එක ගෙදරටම ආවා. DPD තමයි ඩිලිවර් කරේ. ඉතින් දැන් ඔයගොල්ලෝ ඩිලිවරි වෙච්ච හැටි මම ඔයාලට පෙන්නන්නම්. මේ ඉතින් ඔන්න හාස්කමකින් වගේ මට ෆෝන් එක හම්බුණා. ෆෝන් එක හම්බෙලා දැනට පැය 12කට වැඩි මම තාම කැඩුවේ නෑ. මොකද මට මටත් බලන්න ආසයි. ඉතින් ඔයාලටත් පෙන්නන්න එපයි. ඒකින්ද උදේවරු මට ඔෆිස් එකේ වැඩ වගේක් තිබ්බා, මීටින්ග්ස් තිබ්බා. ඒවා ෂෙඩියුල් කරලා ඉවර වෙලා ඒ වැඩ ටික කරලා ඉවර වෙලා ඉතින් රෑ වෙලා මේ ෆ්‍රී වුණාම මේ රෑ 12ට විතර මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ. ඉතින් ඔන්න දැන් තමයි මමත් එච්චර කල් බලන් ඉඳලා අතටත් හම්බෙලා තවත් පැය 12ක් බලන් ඉඳලා මේ ෆෝන් එක ඔයාලට අරගෙන ඉන්නේ. ඉතින් රිවිව් එකක් කරන්න දෙයක් නැහැ නේ. මම ඔයගොල්ලන්ට Apple Store එකටම ගිහිල්ලා රිවිව් එක කරා. එහෙනම් දැන් අපි කඩමු පෙට්ටිය. පෙට්ටි ගොඩක් තියෙනවා කඩන්න. මේද අපි මේක වීඩියෝ එකක් ගෙනාවේ නැහැ. මම මේ බෙල්කින් එකෙන් ගෙනාවා පවර් බෑන්ඩ් දෙකක් මායි චමරන් දිර දෙන්නටම. මේ ඒක ඉතින් තව මෙතන තියෙන Amazon එකෙන් ආපු පාර්සල් වගේක් මේක මම ඔයාලට නිකන් පෙන්නන්න. ඉතින් මෙතන තියෙන ෂූ රැක් එකක්, මෙතන තියෙනවා මෙතන ෂෙල්ෆ් වගේක් තියෙනවා. ඉතින් හાર્ඩ් ඩිස්ක් එකක් තියෙනවා. ඒක බලන්න දෙයක් නෑ. අපි පවර් බෑන්ක් එකයි ෆෝන් එකයි හදලා බලමු. මේ ඉතින් ඕක තමයි මම ඔයාලට කියපු ලංකාවේ දැන් හැමෝම ඉතින් පළවෙනි රිවිව් එක අන්බොක්සින් එකනේ ගේන්නේ. ඔන්න iPhone 15 Pro Max එකේ ලංකාවේ අන්තිමම අන්බොක්සින් එක අරගෙන ආවා මම ඔයාලට. ඉතින් සාමාන්‍යයෙන් ඉතින් අන්බොක්සින් කරනගෙන මම අර කලින් මගේ ලැප් එක වෙන්නවා. ඊට කලින් ගත්ත ෆෝන්ස් දැන් කලින් අවුරුදු වල 13 Pro එතකොට ඊට කලින් මම සාමාන්‍ය අවුරුදු දෙකෙන් දෙකට ෆෝන්ස් මාරු කරන්නේ. ඉතින් එකක්වත් මම ඔයාලට රිවිව් අරගෙන ආවේ නැහැ. ඉතින් මේක කරනවා කියලා හිතුවා. මොකද දිගටම මම ඔයාලට Apples අප්ඩේට්ස් දීපු හින්දා. එහෙනම් ඉතින් අපි දැන් පෙට්ටිය කඩමු. දීපු ඉඳගෙන අපු පෙට්ටිය. හරි. දැන් හලෝ මොනවද තියෙන්නේ කියලා ඇතුලේ. මෙන්න බහණ්ඩේ තියෙනවා 15 Pro Max. එන්න තියෙනවා මගේ අලුත් iPhone 15 Pro Max එකේ blue titanium එක design by Apple in California. මේ තියෙන්නේ වහන්නේ. ඉතින් මේකත් එක්ක මට ආවා casing එක. ඊට අමතරව screen protect එක. ඉතින් මේ වැඩක් නෑ සිකරා. ඉතින් මේ තියෙන්නේ Evo Clear Tech 21 with MagSafe casing එක transparent එකක්. මේ තියෙන්නේ ඒක. එතකොට මේ තියෙන්නේ protect එක. ඉතින් මේ bundle එක තමයි ආවේ. ඒක පැත්තකින් තියලා දැන් අපි ෆෝන් එක කඩමු. හරි. ඔන්න දැන් අපි කඩන්නයි හදන්නේ. දෙන්නෙත් නෑ මචන්ලා මේක. wow.
ඉතින් ඔන්න කියපු විදිහටම මේ පාර lightning cable එකනොට type C cable එක ඇවිල්ලා තියෙනවා. phone එකේ color එකටම නැත්තත් කිව්වෙනම් phone එකේ color එකට එනවා කියලා. ඔන්නට phone එකේ color එකට නෙමෙයි. හැබැයි ඉතින් okay. ගොඩක් හොඳ material එකකින් හදලා තියෙන powerful ඒ වගේම ඉතින් ශක්තිමත් සවි ශක්තියෙන් වැඩි type C cable එකක් එවලා තියෙනවා. ඊට අමතරව ඉතින් leaflets මේගොල්ලන්ගේ catalog එක තියෙනවා. පුරුදු විදිහට Apple sticker එක තියෙනවා. කලින් Apple sticker එක waste කරපු හැටි දැක්කනේ ඔයගොල්ලෝ. SIM removal එක තියෙනවා. ඒව තමයි තියෙන්නේ. මේ පෙට්ටිය අලුතෙන් මගේ box set එකට යනවා. මම තව shelf වගේක් Amazon එකකින් order කරා. ඒක හයි කරලා මේ පෙට්ටියත් එතනට යනවා. ඔන්න ඉතින් බහණ්ඩේ හිතපොතරම් අවුලක් නෑ, බරක් නෑ. මට ඉතින් ලොකු වෙනසක් තේරෙන්නේ නෑ. මේකේ මේ Pro එක 13 Pro එකත් එක්ක Pro Max එක වෙනස් වුණා කියලා. ඉතින් ඔන්න එන අපි ගලවන්නයි හදන්නේ වෙන්න. wow පට්ට ෆෝන් එක ඒ වගේම අර bezels පට්ට තින් කියපු විදිහටම මේ එතන මට වෙන්නේ මිලිමීටරයක් වගේ ඊටත් වඩා අඩු bezels තියෙන්නේ. ඉතින් පට්ට ෆීල් එකක් තියෙනවා. ඉතින් Apple කියන්නේ ඉතින් ඒක ඉතින් මම හැමතිස්සෙම කියනවා next level design. මේ පැත්තෙන් ඔන්න මගේ අතේ තිබිච්ච dust ගෑවුණා. screen එක screen protector කලව ගන්න අරන් යන්න ඕන. ඉතින් මේ තියෙන්නේ මගේ අලුත් Apple 15 Pro Max එක. එහෙනම් ඉතින් ඔන්න first time අපි on කරන්න හදන්නේ phone එක. wow hello මාරම ෆීලින් එකක් තියෙන්නේ. ඉතින් මම මාර යුසිමත් තියෙන මිනිස්සෙක්. ඉතින් අතට හම්බෙලත් පැය 12ක් හිටියේ මම මේක කඩන්න නැතුව. පට්ටම ලස්සනයි මේ. බලන්නකෝ මේක. ඉතින් හරිම සතුටුයි. bonjour කියලා එනවා, hello කියලා එනවා. swipe to open. all right. English UK appearance එක select කරා. default තියෙනවා හැමදේම. continue කරා. quick start එක setup without another device. ඉතින් එතන අනිත් කැමරා එක තමයි මම දැන් මේ වෙලාවේ පාවිච්චි කරන්නේ මගේ 13 Pro එක. මේ තියෙන්නේ ඒක. එහෙනම් අපි මේක setup කරමු මේකට. මේක මේ කැමරා ඔයගලන්ට පේන lenses පට්ටම ලොකුයි. දැන් මෙහෙම තියනකොට නිකන් flat එකට හිටින්නේ නෑ වගේ මේ. පොඩි මේ unbalance නැතිවක් තියෙනවා. ඉතින් අවුලක් නෑ. ඉතින් ඕක තමයි 15 Pro Max එක. ඉතින් මම මේකේ මේ setup එක කරනවා මගේ පරණ iPhone එකත් එක්ක දැන් මේක link කරලා phone එක set කරගන්න හදන්නේ මේකට. බලමු මගේ already Bluetooth on. හරි ෆෝන් දෙක දැන් data move වෙන වෙලා වෙන ගමන් තියෙන්නේ. ෆෝන් එකකින් ෆෝන් එකට setup කරන්න හැටි ඔයගොල්ලෝ iPhone user කෙනෙක් නම් දන්නවනේ. ඉතින් දැන් මගේ පරණ iPhone එකෙන් අලුත් iPhone එකට මගේ මේ වෙලාවේ ෆෝන් එක setup වෙන ගමන් තියෙන. ඒතකම් මම පෙන්නනම් මට ආපු case එක. මම මෙච්චර කාල මේ iPhone එකට මේ වගේ මේ transparent case එකක් use කරේ නැහැ. මම මේ මෙච්චර කන්දින්න තවත් ෆෝන් එක ලොකු වෙනවා මේ. මේක තමයි ආපු කේසින් එක MagSafe කේසින් එකක්. බ්‍රෑන්ඩ් එක මම ඔයගලන්ට කිව්වා වගේ මේ Tech 21 Evo Clear කියලා තියෙන with MagSafe කියන එක. මම මේ තියෙන එතකොට මේ protection එක මේ Windows මේ protection එක. එතකොට මම මේකේ screen protection එක සාමාන්‍යයෙන් මම මේ කැමති නෑ. මට ඉස්සර චමරන්දි කිව්වා මේක දාගන්න කියලා. මම අර
කීයද 6 ආපු කාලේ ගත්ත ෆෝන් එක සතියයි කුඩු වුණා ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකක් දැම්මේ නැහැ. ඊට පස්සේ හැම ෆෝන් එකකටම ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර්ස් දානවා. ඉතින් ඒකින්ද මේකටත් දානවා. මම කැමති නෑ දාලා යූස් කරන්න උඩ දාන්න වෙනවා. ඒකින්ද අපි දාමු. හැබැයි මේක මම දාන්නේ නැහැ. මේක මම Apple එකට අරන් ගිහලා දා ගන්නවා. මොකද ඒගොල්ලෝ ඒක ටූල් එකක් තියෙන එක පිළිවෙලට දාලා දෙනවා ඉතින්. ඉතින් හරි ඕක තමයි කතන්දරේ. ෆෝන් දෙක data setup කරගන්න ගමන් ඉන්නේ පැත්තකට වෙලා. ඉතින් ඔන්න unboxing එක ඕගලන්ට මම පොරොන්දු වෙච්ච විදිහට අරන් ආවා. බලමුද අපි මේ power bank එක කොහොමද මේ තියෙන බෙල්කින්ලගේ මම ගත්තු මේ power banks දෙක අපි දෙන්නට ගත්තේ මේ ගොඩක් ලාභයි. මම මේක ගත්තු වීඩියෝ එකත් කරා. මම ඒක දැන් ඉස්සරහට දාන්නවා ඕගලන්ට. මේ අපිට මේ power bank දෙකටම ගියේ power 23ක් වගේ. සාමාන්‍යයෙන් මම ආගෝස් එකකින් ගිය අවුරුද්දේ power bank එක ගත්ත මෙච්චර කල් පාවිච්චි කරපු එකේ ඒකට ගියා අපිට pound 20ක්. ඉතින් මේ බෙල්කින්ලගේ මේක ගොඩක් හොඳයි. ඊට පස්සේ දැන් මේ වීඩියෝ එකෙන් පස්සේ මම ඔයාලට Apple ඔයාලට මම මේ Apple Watch Series 9 එකේ unboxing එක අරගෙන එනවා. ඒක try කරනවා ලබන සතිය අරන් එන්න. මේ සතියේ 15 Pro Max එක මම ඔයගලන්ට review එක ගෙනාවා. මේක ගෙනාවා. ඉතින් ලබන සතියේ මම ඔයගලන්ට ඒක අරන් එන්න උඩරිම try කරනවා. හරි මේකත් මම ඔයගලන්ට පෙන්නලාම අද මම මෙතනින් වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් ඔන්න ඔයගලන්ට පොරොන්දු වෙච්ච විදිහට unboxing එකක් ගෙනාවා. ඉතින් review එක මම already කරලා තියෙන්නේ. ඉතින් ඒක බැලුවේ නැත්නම් මම මෙතනින් කාඩ් එක display කරන්නම් බලන්න. ඉතින් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. ඉතින් හැමදාම වගේ මට ප්‍රාර්ථනා කරන්න. දැන් මෙහි මේ මම කියලා තියෙනවා දැන් මේවා හදලා තියෙන්නේ මිනිස්සුන්ට යූස් කරන්න. ලංකාවේ මිනිස්සු කියන්නේ ලෝකේ දේවල් හදන්නේ ඒ ලෝකේ මිනිස්සුන්ට පාවිච්චි කරන්න. දැන් අපේ රටේ තමයි ওই ප්‍රශ්නේ තියෙන්නේ. දැන් මිනිස්සුන්ට කාර් හදන්නේ කාර් එකක් පාවිච්චි කරන්න. මේ වගේ අලුත් බ්‍රෑන්ඩඩ් ෆෝන්ස් හදන්නේ පාවිච්චි කරන්න. එතකොට ඒ රටේ සිස්ටම් එක තුල ඒවා පාවිච්චි කරන්න පුළුවන් සිස්ටම්ස් හදලා තියෙනවා. සිස්ටම් චේන්ජ් වෙලා අපේ රටේ ඒවා පාවිච්චි කරන්න පුළුවන් සිස්ටම්ස් තියෙන්නේ අපේ රට පාලනය කරන අයට සහ අපේ සල්ලි ටික හොරගම් කරන අයට. ඉතින් මේ රටවල එහෙම නෙමෙයි. කම්කරු වගේ ඉඳලා ඉහිළම කෙනා දක්වා අලුතෙන් එන Apple phone එකක් ගන්න හැකියාවක් තියෙනවා. අලුත්ම වාහනයක් ගන්න හැකියාවක් තියෙනවා. ඒවා තමයි මේ රටවල තියෙන පහසුකම් ඉතින් මිනිස්සුන්ට. ඉතින් අපේ රටවල මීට වඩා ලේසි දිනු කරන්න. ඉතින් අපි ඒව ගැන ඉතින් හැමදාම කතා කරලා බොරි වෙනවට වඩා හොඳයි. ඒ ගැන කතා නොකර ප්‍රාර්ථනා කරනවා. ඉතින් හැමෝටම මේ වගේ අලුතෙන් එන මම ගිය සතියේත් ප්‍රාර්ථනා කරේ ඒක තමයි මේ අලුතෙන් එන Apple phone එකක් වගේ දෙයක් ගන්න පුළුවන් මට්ටමට. මේ කියන්නේ මේ බඩු හදන්න මිනිස්සුන්ට පාවිච්චි කරන්නනේ. තත්ත්වෙට මේ රට වෙනස් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අන්තිමට මේ පෙට්ටියත් කඩමු. මේ දෙක නම් ඉතින් කඩන්න දෙයක් නැහැ. මම මේක මගේ මේ ඉස්සරහට මම house make කෝ එකක් නැත්තම් පොඩි house tour එකක් ගේනවා. එතකොට මගේ චූටි ස්ටුඩියෝ එකේ මේ හදපු මේ දාන බඩුත් මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඇතල මෙතන shelf වගේක් ඉතින් ඔයගොල්ලෝ දැනටමත් දැකලා තියෙනවා මම කරපු වීඩියෝස් වල. හරි මේ තියෙන power bank දෙක ඒකත් කඩලාම බෙල්කින්ස් ලගේ. ඊට පස්සේ Apple Watch එකත් ගත්තට පස්සේ මම මේ ඔක්කොම එකට ටයිප් කරන්න මේ charge කරන්න පුළුවන් unit එක ගන්නවා බෙල්කින්ස් ලගේම. ඉතින් මේ බලමු ඉතින් මේකේ unboxing එකත් මෙහෙමම කරලා අද වීඩියෝ එක මම නවත්තන්න. බලමු මේක. ඒකත් ගොඩක් හොඳයි බර නැහැ ෆෝන් එකක් වගේමයි බෙල්කින්ස් බඩු ගොඩක් quality ඉතින්. ඉතින් ඔච්චරයි. මේකෙත් නෑ කේබල් කෑල්ලක් තියෙනවා. Type C බොඩි කේබල් එකක් තියෙන. ඉතින් කෙලිමිට කරලා මේක Apple එකට යූස් කරන්න පුළුවන්. දැන් ඉතින් iPhone එක කේබල් එකකින් කේබල්ට මාරු වෙන්නේ ඒක තමයි තියෙන වාසිය. හොඳයි ඉතින් මේ තියෙන බලන්න. මේක තමයි power bank එක. හරි එහෙනම් ඉතින් ඔන්න පොරොන්දු වෙච්ච දෙයක් කියනවා. එහෙනම් ඉතින් මම යනවා. ලබන සතියේත් අලුත් මේ වගේ හොඳ වීඩියෝ එකක් කරගෙන ඔයාලව හම්බෙන්න ඉන්න. එහෙනම් හැමෝටම කියනවා පරිස්සමෙන් ඉන්න. ගිහිල්ලා එන්නම්. මේකේ ඉස්සරහට මොනවද මේකෙන් කරන්න තියෙන වැඩ කැලේ ඔක්කොම ඔයාලට වෙන්න නම් ඉස්සරහට මම මේක කරන වීඩියෝස් ගොඩක් ඒවා මම මේකෙන් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒක ඉස්සරහට පෙන්නන්න. ඉතින් මේක පරක් වුණාට සමා වෙන්න. ඉතින් මට කරන්න දෙයක් නැහැ. Beyond my control, out of my control. මොකද කරන්නේ ඉතින් Apple අද තමයි මට මේක එව්වේ. හැබැයි මට මේ දැන් මේ බැච් එක එනවා කියලා තිබ්බේ නොවැම්බර් දෙවනි සතියේ කියන්නේ 8 වෙනිදාන් පස්සේ. හැබැයි අද ඔක්තෝබර්
11th ඉතින් මාසයකට කලින් මට හම්බුණා. ඉතින් ඒ ගැන සතුටුයි. ෆෝන් එකත් සෙටප් වීගෙන යන්නේ මේ ඉතින් ෆෝන් එක දැන් ස්ටාර්ට් වෙනවා. මේ එහෙනම් ඉතින් හැමෝටම කියනවා අපි ගිහිල්ලා එන්න පරිස්සමෙන් ඉන්න. ජය වේවා.